ආයුබෝවන් රශ්මි ඉලෙක්ට්‍රෝ අපි අද ඔයාලට පෙන්වන්න යන්නේ Suigo Plus 4 kW 24 volt inverter එකක්. මේ වීඩියෝ එක එව්වේ අපිට අපේ පාරිභෝගික මහත්මිය. ඒ මහත්මයාටත් බොහොමත්ම ස්තුතියි. මේ ඉන්වර්ටර් එකට පවර් ඉන්පුට් සෝස් දෙකක් තියෙනවා නම් බය නැතුව 4 kW load කරන්න පුළුවන්. ඉන්පුට් සෝස් දෙකක් නැත්තම් අපි රෙකමන්ඩ් කරන්නේ 3.6 kW මේකෙන් කන්ටිනියස් යූස් කරන්න කියලා. මේකේ පීක් පවර් එක what 8000ක් වෙනවා. මේකේ තියෙන විශේෂම කාරණය තමයි තප්පර 5ක් පීක් පවර් එක තියෙනවා. සාමාන්‍ය ඉන්වර්ටර් තියෙන තප්පර 3යි පීක් පවර් එක. නමුත් මේ ඉන්වර්ටර් එකේ තප්පර 5ක පීක් පවර් කාලයක් තියෙනවා. මේ ඉන්වර්ටර් එකට තියෙනවා 100 ampere MPPT inbuilt controller එකක්. මේකේ maximum PV open circuit voltage එක වෙන්නේ 500 volt. නමුත් මේකේ MPPT range එක වෝල්ට් 40 ඉඳන් වෝල්ට් 450 වෙනකන්. ඒ කියන්නේ අපිට අවම පැනල් දෙකකින් මේකේ MPPT range එක ගන්න පුළුවන්. මේ ඉන්වර්ටර් එකේ මැක්සිමම් PV input current එක ඇම්පියර් 18ක් වෙනවා. ඒ කියන්නේ මේකට පැනල් පැරලල් දාන්න බෑ. ඔක්කොම පැනල් සීරීස් කරලා තමයි දාන්න වෙන්නේ. මේ ඉන්වර්ටර් එකේ තියෙන අනිත් වැදගත්ම දේ තමයි මේකට 500 watt වෙනකන් සෝලාර් පැනල් සම්බන්ධ කරන්න පුළුවන්. මේ ඉන්වර්ටර් එකේ තියෙන සුවිශේෂීම කාරණේ තමයි මේ ඉන්වර්ටර් එක බැටරිලස් රන් කරන්න පුළුවන්. ඒ කියන්නේ බැටරියක් අවශ්‍ය වෙන්නේ නෑ මේ ඉන්වර්ටර් එක පාවිච්චි කරන්න. මේ වීඩියෝ එකේ තියෙන ඉන්වර්ටර් එකෙත් ඒ මහත්මයා දැනට බැටරි නැතුව තමයි රන් කරන්නේ. අපෙන් Suigo Pulse inverter අරගෙන පාවිච්චි කරන කවුරු හරි පාරිභෝගික මහත්තයෙක් දැක්කොත් ඒවැ හොඳ නරක කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ එකත් හොඳයි කියලා හිතුණා නම් well done කියලා කමෙන්ට් එකක් දාන්න. අපිව තාමත් ෆලෝ කරලා නැත්නම් ඉක්මනටම ෆලෝ කරන්න. ලයික් එකක් ෂෙයාර් එකක් දාන්න. හෙටත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට සුබ දවසක් වේවා.